සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් මම ගෙනල්ලා තියෙන තවත් ජොබ් වේකන්සි එකක්. ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා අලුතෙන් එන ජොබ් වේකන්සි පිළිබඳව දැනගන්න. ඉතින් මගේ YouTube channel එකේ පෞද්ගලික අංශය සහ රජයේ රැකියා තියෙනවා, වීඩියෝස් දාලා තියෙනවා. ඔයාලට කැමති වීඩියෝ එකක් තෝරගෙන විස්තර දැනගෙන ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් අද මම ගෙනල්ලා තියෙන ජොබ් වේකන්සි එක තමයි වරායේ, කොළඹ වරායේ. ඉතින් වේකන්සි හතරක් තියෙනවා. පළවෙනි වේකන්සි එක ගත්තොත් පේන්ටිං, ඊට පස්සේ මැකෑනික්, වෙල්ඩින් සහ ඉලෙක්ට්‍රීෂියන් වශයෙන් වේකන්සි හතරක් තියෙනවා. ඉතින් මේවට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා අපි කතා කරමු. ඉතින් මේවට ඇප්ලයි කරන්නේ වෘත්තීය සුදුසුකමක් තියෙනවා නම් වඩාත් හොඳයි. ඔයාලට ඉලෙක්ට්‍රීෂියන් නම් NVQ වගේ ලෙවල් 4 ලෙවල් 3 වගේ තියෙනවා නම් වඩාත් හොඳයි. එහෙම නැත්නම් නුපුහුණු කාල සීමාව තුළ ඔයාට පඩිය රුපියල් 60,000ක් 55,000ක් වගේ දීලා කෑම බීම සහ නවාතැන් පහසුකම් අපි හොයාගන්න ඕනේ. නිරැඳුම් සහ වෛද්‍ය ප්‍රතිකාර සියලුම දේ දීලා පුහුණු කාලය මාස 3ක් ඇතුළත රුපියල් 55,000ක් 60,000ක් දෙනවා. ඒ මාස තුනෙන් පස්සේ ඔයාලට රුපියල් 80,000කට ලක්ෂයකට වගේ වැඩි පඩියකට යන්න පුළුවන්. ඉතින් පුහුණු අයත් ඒ වගේමයි. ඉතින් මේ ජොබ් එකට ඉතා හොඳ ජොබ් එකක්. ඉතින් ඔයාලට ඇප්ලයි කරලා ඉතින් ඔයාගේ සුදුසුකමක් තියෙනවා නම් මේ සඳහා ඇප්ලයි කරලා වැඩ කටයුතු ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් මාසෙකට රුපියල් 80,000ක් ලක්ෂයක් වගේ පඩියක් ගන්න පුළුවන් ජොබ් වේකන්සිස් අඩුයි. ඉතින් මේ වගේ ජොබ් වේකන්සිස් ආවොත් අනිවාර්යෙන් අතාරින්න එපා. ඒ කියන ගමන්ම මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. අනික තමයි ජොබ් වේකන්සි පිළිබඳව දැනගන්න මට WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මම ඔයාලට ඩීටේල්ස් ටික දෙන්නම්. ඊට පස්සේ ඔයාලා ඒ සම්බන්ධව කතා කරලා ජොබ් එකට යන්න පුළුවන්. ඉතින් සත පහක් අපි ගන්නෙ නෑ. සත පහක මුදලක් අපි ගන්නෙ නෑ ජොබ් එක ලබා දෙනවට. ඉතින් ඔයාලා ගිහිලා සුහදශීලීව වැඩ කටයුතු කරගෙන ඔයාලගේ අනාගතය සාර්ථක කරගන්න පුළුවන්. ඒ කියන ගමන්ම මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඔයාලට සුබම සුබ දවසක් වේවා. අනිවාර්යයෙන්ම මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඉතින් අනිවාර්යයෙන්ම ජොබ් එක ලබා දෙනවා.